අයිබෝන් යාළුවනේ 49 වෙනි පාඩමෙන් අද මම අරගෙන ආවා යම්කිසි වූ විධානයක් හෝ ඉල්ලීමක් අපි ඉංග්‍රීසි භාෂාවෙන් කරන්නේ කොහොමද කියලා. මෙන්න මේ කියන කොටද අපිට කතනයේදී ස්පෝකන් වලදී තාම වැදගත් වෙනවා. හොඳයි. එහෙනම් මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් අපි අද කතා කරමු විධානයක් ඉල්ලීමක් කොහොමද අපි ඉදිරිපත් කරන්නේ කියලා. විධානයක් හෝ ඉල්ලීමක්. හොඳයි. අපි ඉස්සලම බලමු විධානයක් ගැන. විධානයක් ඉදිරිපත් කරනකොට යාළුවනේ හරිම සරල. හරිම සරල මේ විධානය ඉදිරිපත් කිරීම අපි කිව්වොත් මේ ක්‍රියාපදයේ මූලික ස්වරූපය. ක්‍රියාපදයේ බේස් ෆෝම් එක අපි ඉදිරිපත් කරොත් අපිට එතනින් හැඟවෙන්නේ විධානයක්. අපි කවුරු හරි කියනවා නම් කම් කියන්නේ යාළුවනේ කම් කියන ක්‍රියාපදයේ තේරුම එනවා කියන එක. මෙන්න මේ ක්‍රියාපදයේ කම් කියන ක්‍රියාපදයේ යම්කිසි කෙනෙක් කම් කියන වචනේ විතරක් කම් කියන වචනේ විතරක් පාවිච්චි කරනවා නම් පාවිච්චි කළා යම් කෙනෙක්ට කතා කරනවා නම් එතන ධාර්ථවත් වෙන්නේ කම් කියන විධානය. ඉතින් අපිට හැඟවෙන්නේ එන්න. කම් එන්න. මේ එතකොට අපි go කිව්වොත් ඒ කියන්නේ යන්න. run කිව්වොත් දුවන්න. make කියන්නේ සාමාන්‍යයෙන් අපි ක්‍රියාපදයේ තේරුම නම් හදනවා. ඒතර විධානයක් විදිහට දෙනකොට ඒකේ දෙන්නේ සාදන්න. cook උයන්න. right ලියන්න. right කියන්නේ ලියනවා. එතකොට right කියන ක්‍රියාපදයේ විධානයක් විදිහට දෙනවාම ලියන්න කියන අර්ථය දෙන්නේ. eat කන්න drink බොන්න. drink කියන්නේ බොනවා. drink කියන ක්‍රියාපදය විධානයක් විදිහට දෙනවාම මේක අපි කියනවා drink බොන්න කියලා. හොඳයි යාළුවනේ මෙන්න මේ විදිහට අපි විධානයක් යෙදීමේදී යම් කිසි වැඩක් කරන්න කෙනෙක් කියලා කෙනෙක්ට විධානයක් දෙනවා. හොඳට මතක තියාගන්න යාළුවනේ මෙතනදී අපි ගොඩක් වෙලාවට අපිට වඩා පහත් අයට තමයි මේ විදිහට අපි කතා කරන්නේ. සමාන අයට හෝ එහෙම නැත්නම් අපි ආචාරශීලී භාවිතයේදී මේ ක්‍රියාපදේ පමණක් යොදාගෙන විධානය සිදු කරන්න බොහොම කලාතුරකින්. මේ විදිහට අපි විධානයක් යොදා ගන්නවා මම කියවා වගේ යම් කෙනෙක්ට විධානයක්. ඔබ එන්න. you come. ඉතින් තමන්ගේ දරුවන්ට එහෙම නැත්නම් දැන් පාසලක ඉන්න ශිෂ්‍යයන්ට පන්තියේ ශිෂ්‍යයන්ට ඔය විදිහට අපිට ඒ වගේ විධානයක් දෙන්න පුළුවන්. නමුත් අපි හිතමු අපිට වඩා උසස් වයසින් වැඩි කෙනෙක්ට අපි ගෞරව දක්වන කෙනෙක්ට අපේ ආචාරශීලී බව පෙන්වන්න අවශ්‍ය නම් අපිට සිද්ධ වෙනවා විධානයන් පාවිච්චි වෙන්නේ නැහැ. මෙතන අපි පාවිච්චි කරන්නේ බොහෝ දුරට මේ රික්වෙස්ට් ඉල්ලීම් කියන දේ. මෙතනදී තවත් සරල. අර අපි විධානයට යොමු කරගත්ත වචනේට විධානයට පාවිච්චි කරපු ක්‍රියාපදයට යාළුවනේ අපි කරන්නේ ප්ලීස් එකතු කරනවා. ප්ලීස් කියන වචනේ එකතු කරනවා. ප්ලීස් come. කරුණාකර එන්න. ප්ලීස් go. කරුණාකර යන්න. ප්ලීස් run. කරුණාකර දුවන්න. කරුණාකර සාධන කොහොමද අපි කියන්නේ? ප්ලීස් make. එකම විශේෂත්වය අපි ප්ලීස් එහෙම නැත්නම් කරුණාකර කියන වචනය මේකට ඉදිරියෙන් එකතු කරා. අර විධානයට අපි යොදාගත්ත ක්‍රියාපදයට ඉදිරියෙන් ප්ලීස් කියන වචනයෙන් ඉදිරිපත් කරා. මෙතන යාළුවනේ ප්ලීස් කියන වචනයට ලොකු බරක් තියෙනවා. දැන් අපි ඉස්සල්ලා විධානයක් විදිහට පාවිච්චි කරපු ක්‍රියාපදයේම දැන් ආචාරශීලී වූ ඉල්ලීමක් බවට පත් වෙලා තියෙනවා. හොඳයි යාළුවනේ. please write. මේ කියන්නේ මොකද්ද? කරුණා කරලා ලියන්න. please eat. කරුණා කරලා බොන්න. කන්න eat. please drink. කරුණා කරලා බොන්න. ඔන්න ඔය විදිහට අපිට please කියන වචනේ යොදාගත්තාම පුළුවන් යාළුවනේ විධානයක් ඉල්ලීමක් බවට පත් කරගන්න. හොඳයි. දැන් මෙන්න මේ විදිහට අපි සිදු කරන්නා වූ ඉල්ලීමක් මෙන්න මේ ආචාරශීලීභාවයේ විවිධ මට්ටම් අපි කොපමණ ආචාරශීලීභාවයක් දක්වනවද කොපමණ අපි ඒ පුද්ගලයා කෙරෙහි කොපමණ ගෞරවයක් දක්වනවද කියන බව පාවිච්චි කරගෙන අපිට පුළුවන් මේ එකම ක්‍රියාපදය ඉල්ලීම සිදු කරන ආකාර විවිධ ආකාර වලට ප්‍රකාශ කරන්න. අපි බලමු කොහොමද ඒ කියලා. අපි හිතමු අපි go home.
go home කියන විධානය මොකද කියන්නේ? ගෙදර යන්න. නිමල් ඔයා ගෙදර යන්න. නිමල් you go home. නිමල් you go home. නිමල් ඔයා ගෙදර යන්න. හොඳයි. අපි නිමල්ට විධානයක් දෙනවා. මෙන්න මේ කියන විධානය යාළුවනේ අපිට පුළුවන් ආචාරශීලී ඉල්ලීමක් බවට පත් කරගන්න. මොකද අපි කියන්නේ please go home. නිමල් please go home. නිමල් කරුණාකර ගෙදර යන්න. නිමල් please go home. එහෙම නැත්නම් මෙන්න මේ කියන අපි යොදා ගන්නා වූ ක්‍රියාපදය එයාට කරන්න පුළුවන්ද? අපි ඉල්ලීමක් විදිහට ඒ විදිහට ඉදිරිපත් කරන්නත් පුළුවන්. ඔයාට ගෙදර යන්න පුළුවන්ද? නිමල් can you go home? නිමල් ඔයාට ගෙදර යන්න පුළුවන්ද? නිමල් can you go home? අපි ඉස්සෙල්ලා කිව්වා කරුණාකරලා ගෙදර යන්න. නිමල් කරුණාකර ගෙදර යන්න. ඊළඟ අවස්ථාවේ නිමල් can you go home? ඔයාට ගෙදර යන්න පුළුවන්ද? ගෙදර යන්න පුළුවන්ද? එතනින් අපි අහන්නේ ගෙදර යන්න පුළුවන්ද කියන එක නෙමෙයි. ඇත්තටම අපි එතනින් ගම්මේ කරන්නේ මොකද්ද? ගෙදර යන්න. අපි ඉල්ලනවා ගෙදර යන්න කියලා. ඊළඟට අපි මෙන්න මේ කියන ගෙදර යන්න පුළුවන්ද කියන වාක්‍යය යාළුවනේ තව එකතු කරනවා please. Can you go home please? එතකොට මොකද වෙන්නේ? තවදුරටත් ආචාරශීලී භාවය අපිට වැඩි කරගන්න පුළුවන්. Can you go home please කියන please කියන වචනේ එකතු කිරීමෙන් කරුණාකරලා ගෙදර යන්න පුළුවන්. නිමල් can you go home please? අපිට ඕනනම් කරුණාකරලා උයන්න පුළුවන්. කොහොමද අපි අහන්නේ? Can you cook please? Can you cook please? කරුණාකරලා උයන්න පුළුවන්ද? ඒ වගේම අපි මේක could කියන වචනේ පාවිච්චි කරා කලින් මම එකෙන් පැහැදිලි කරලා තිබ්බා could කියන්න පුළුවන් වුණා කියන එක. නමුත් මෙතනදී යාළුවනේ මේ could කියන්නේ තවදුරටත් අපි ආචාරශීලී වහන. ඔයාට ගෙදර යන්න පුළුවන්ද? ඔයාට ගෙදර යන්න පුළුවන්ද කියන එක අපි ආචාරශීලී යන තවත් ආකාරයක් තමයි could you go home? අපි දුමු අපිට ඕනේ පෑනක් ඉල්ලගන්න. අපිට ඒක කොහොමද මේ ආකාර හතරට අපිට කියන්න පුළුවන්? please give me a pen. කරුණාකරලා මට පෑනක් දෙන්න. එනවා කමල්ට. කමල් please give me a pen. කමල් කරුණාකර මට පෑනක් දෙන්න. එහෙම නැත්නම් අපි අහනවා කමල් පෑන දෙන්න පුළුවන්ද? කමල් මට පෑනක් දෙන්න පුළුවන්ද? කමල් can you give me a pen? Can you give me a pen? අපි මේ වචනේ දෙන ආකාරය කලින් කතා කරලා තියෙනවා. ඒව නැවත මතක් කරගන්න පුළුවන් මගේ පරණ වීඩියෝ බලලා. හොඳයි. ඊළඟට යාළුවනේ අපිට පුළුවන් ඒ වාක්‍යෙම කමල් කරුණාකර පෑනක් දෙන්න පුළුවන්ද? Can you give me a pen please? Can you give me a pen please? එහෙම නැත්නම් තව දුරටත් අපිට පුළුවන් could පාවිච්චි කරලා could you give me a pen please? අපිට ඕන නම් එතනදී could එකට අමතරව could එක යදලා තියෙන වාක්‍යයට අපිට please යොදා ගන්නත් පුළුවන්. Could you go home please? එතකොට අපිට please යදීමෙන් ආචාරශීලී භාවය තව දුරටත් වැඩි කරගන්න පුළුවන්. හොඳ යාළුවනේ මෙන්න අද අපි කතා කරේ විධානයන් සහ ඉල්ලීම්. කොහොමද අපි යම්කිසි විධානයක් ඉදිරිපත් කරන්නේ? කොහොමද අපි ආචාරශීලී යම්කිසි දෙයක් ඉල්ලීමක් කරන්නේ කියලා. එවනම් අපි තවත් වීඩියෝ එකකින් ඉස්සරහට හම්බෙමු. මම ඉංග්‍රීසි YouTube නාලිකාව. Thank you very much.